අද මම යන්නේ කුකුල් මස් බුරියානි එකක් හදන්න. චිකන් බුරියානි එකක්. අපි බලමු මේ කොහොමද හදන්නේ මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මේ සඳහා අවශ්‍ය කරනවා කොත්තමල්ලි. මම කොත්තමල්ලි කොළ මේ පොඩියට කපාගෙන තියෙන්නේ. මෙතන ග්‍රෑම් 15ක් තියෙනවා. ඊට පස්සේ කරපිංච ග්‍රෑම් 5ක් කරන් තියෙනවා. අවු මිරිස් මම මේ විදිහට කපාගෙන තියෙනවා ග්‍රෑම් 15ක්. පොඩි කුරුඳු කෑල්ලක් කරන් තියෙනවා. බුරියානි මල් මම දෙකක් කරන් තියෙනවා. ඊට පස්සේ ගම්මිරිස් ඇට තේ හැඳි එකක් කරන් තියෙනවා. සූදුරු තේ හැඳි දෙකයි, මාදුරු තේ හැඳි භාගයයි. ඊට පස්සේ මම ඉඟුරු ග්‍රෑම් 10ක් මේ විදිහට කපාගෙන තියෙනවා. සුදු ලුණු ග්‍රෑම් 20ක් මේ විදිහට පෙති කපාගෙන තියෙනවා. ඊට පස්සේ මම එනසල් ඇට 8ක් කරන් තියෙනවා. කරාබුන ඇටි 5ක් කරන් තියෙනවා. කහ තේ හැඳි එකයි, මිරිස් කුඩු තේ හැඳි එකයි, තුනපහ කුඩු තේ හැඳි දෙකයි, ලුණු රස අනුව ගන්න. මම සියඹලට දෙකක් දිය කරගෙන තියෙනවා. කුකුල් මස් මම අරන් තියෙනවා මේ කකුල් ග්‍රෑම් 500ක්, කකුල් 4ක්. ග්‍රෑම් 150ක යෝගට් එකක් අරන් තියෙනවා. වතුර අරන් තියෙනවා මම ml 800ක්. තක්කාලි ග්‍රෑම් 200ක් මම කොටු කපාගෙන තියෙනවා. ලුණු ග්‍රෑම් 150ක් කොටු කපාගෙන තියෙනවා. ඊට අමතරව තෙල් අරන් තියෙනවා මම ml 50ක් විතර. හාල් අරන් තියෙනවා ග්‍රෑම් 600ක්. අපි දැන් බලමු කොහොමද හදන්නේ කියලා. පළමුවෙන්ම කරන්න තියෙන්නේ අපි කුකුල් මස් ටික තඹ ගන්න ඕන. දැන් වතුර රත් වෙගෙන එන්නේ. මම මේකට එකතු කරනවා ලුණු තේ හැඳි එකමාරක් විතර. ඊට පස්සේ මම කුකුල් මස් ටික එකතු කරනවා. දැන් මගේ දෙවෙනි පියවර තමයි අපි මිශ්‍රණය හදා ගන්න ඕන. මම ඒකට භාජනයක් ලිපේ තිබ්බා. මම මුලින්ම තෙල් එකතු කරනවා. ලිප මම හැමතිස්සෙම මීඩියම් හීට් එකේ තියාගන්නේ. තෙල් රත් වුණ වෙලාව ඉඳලා. ඊට පස්සේ මම ගත්තු බුරියානි මල් වලින් මම භාගයක් එකතු කරනවා. ඊට පස්සේ මම ගත්තු ගම්මිරිස් ටික එකතු කරනවා. මම ගත්තු කුරුඳු වලින් මම එක කෑල්ලක් ඉතුරු කරගන්නවා. ඊටු ටික එකතු කරනවා. ඊට පස්සේ මම ගත්තු මාදුරු ටික ඔක්කොම එකතු කරනවා. සූදුරු වලින් මම භාගයක් එකතු කරනවා. ඊට පස්සේ සුදු ලුණු ටික මම එකතු කරනවා ඔක්කොම. ඊට පස්සේ ඉඟුරු ටික එකතු කරනවා. මම ගත්ත ලුණු වලිනුත් ලුණු ග්‍රෑම් 50ක් විතර මම මේකට එකතු කරගන්නවා. එනසලුත් ඇට 4ක් විතර එකතු කරගන්නවා. කරාබුන ඇටයට 3ක් විතර දානවා. ඊට පස්සේ මම කොත්තමල්ලි කොළ ටිකයි, අවු මිරිස් ටික, ඊට පස්සේ කරපිංච ටික මේ ටික ඔක්කොම මම මේකට එකතු කරනවා. ඊට පස්සේ මේ ටික හොඳට බෙද ගන්නවා. මම බෙදගන්නේ මීඩියම් හීට් එකේ. මම දැන් මේ ටික බෙදගෙන ඉවරයි. මම මීඩියම් හීට් එකේ විනාඩි 3ක් මේක බෙදගත්තා. මම දැන් ලිප ඔෆ් කරනවා. මම දැන් යන්නේ මේ ටික බෙන්ඩර් කරන්න. මම දැන් යන්නේ මගේ මිශ්‍රණය බෙන්ඩර් කරගන්න. මම ඒ අතරතුර මේකට වතුර පොඩ්ඩක් එකතු කරගන්නවා මේ කුකුල් මස් තැම්බෙන එකෙන්ම. මම දැන් මගේ මිශ්‍රණය බෙන්ඩර් කරගෙන ඉවරයි. මේ තියෙන්නේ මේ විදියට බෙන්ඩර් කරගන්න ඕන. දැන් අපි තැම්බෙන්න තිබිච්ච කුකුල් මස් එකත් තැම්බිලා ඉවරයි. දැන් කුකුල් මස් ටිකත් තැම්බගෙන ඉවරයි. මම කුකුල් මස් ටික මේකෙන් අයින් කරගත්තා. මම දැන් යන්නේ ඊළඟ පියවරකින් තුන්වෙනි පියවර බත් එක උයා ගන්න යන්නේ. මම මුලින්ම තේ හැඳි එකක් විතර එකතු කරනවා. මම තෙල් එක රත් වෙගෙන ඉද්දි මම මගේ ඉතුරු කරගත්තු කරාබුන ඇටි ටිකයි එනසල් ටිකයි මම එකතු කරා. ඊට පස්සේ ඉතුරු කරගත්තු කුරුඳු කෑල්ලයි බුරියානි මල් එකයි එකතු කරා. ඊට පස්සේ ඉතුරු කරගත්තු සූදුරු ටික එකතු කරා. මම ඊට පස්සේ දැන් බාස්මති හාල් ටික එකතු කරනවා. මම මේක හොදලා වතුර පැගෙන්න බේරෙන්න තියලා තිබ්බේ. දැන් හාල් ටික එකතු කරනවා. මම ඊළඟට මේකට එකතු කරනවා දැන් වතුර. මම මේ එකතු කරන්නේ කුකුල් මස් තඹගත්තු වතුර. ඒ කියන්නේ මෙතන තියෙන ml 800. මම දැන් යන්නේ හතරවෙනි පියවර. මේක රත් වෙලා තියෙන භාජනේ මම තෙල් ටික ඉතුරු ටික ඔක්කොම එකතු කරනවා. කියන්නේ මම ගත්ත තෙල් වල ඉතුරු ටික ඔක්කොම මම එකතු කරනවා. දැන්
තෙල් එක රත් වෙලා තියෙන්නේ. මම මුලින්ම ඉතුරු ලුණු ටික ඔක්කොම මේකට එකතු කරනවා. ලුණු භාගයට බැදීගෙන ඉද්දි මම එකතු කරනවා මම ගත්ත තක්කාලි ටික. ඊට පස්සේ මම ගත්ත කහ කුඩු ටික, මිරිස් කුඩු ටික, පොළවහ කුඩු, සියඹලා දිය කරගත්තු ටික, ලුණු තේ හැන්දක් කපලා එකතු කරනවා. ඊට පස්සේ රස බලලා අපි එකතු කරගන්නවා. මම මේ ටික ඔක්කොම එකතු කරලා මේක හරියට විනාඩි 5ක් හොඳට ඉදව ගන්නවා. දැන් මගේ බත් එකක් ඉදෙනවා. බත් එකක් දැන් ඉදලා ඉවරයි. මම දැන් කුකුල් මස් ටික මේකට එකතු කරනවා. හරියට විනාඩි 5කින් තමයි මම එකතු කරන්නේ. අපි ඊට පස්සේ මේක කුකුල් මස් ටික පොඩ්ඩක් මේකේ බෙදෙන්න අරිනවා. අපි මේක බෙදෙන්න අරින්නේ මීඩියම් හීට් එකේ. මම කුකුල් මස් එකතු කරලා විනාඩි 5කට පස්සේ යෝගට් එක එකතු කරනවා. දැන් මම එකතු කරනවා යෝගට් එකතු කරලා විනාඩි 2කින් මම එකතු කරනවා අර මම බෙන්ඩ කරගත්තු මගේ මිශ්‍රණය. මේකට වතුර පොඩ්ඩක් එකතු කරලා හොදලා ඒ ටිකත් මේකට එකතු කරනවා. දැන් මගේ බෙන්ඩ කරගත්තු මිශ්‍රණය මම එකතු කරා හරියට යෝගට් එකතු කරලා විනාඩි 2කින් මම බෙන්ඩ කරගත්තු මිශ්‍රණය එකතු කරාට පස්සේ හරියට මීඩියම් හීට් එකේ විනාඩි 5ක් තියාගත්තා. මම දැන් බත් එක මගේ බුරියානි මිශ්‍රණයට එකතු කරන්න යන්නේ. මම දැන් ලිප ඔක් කරලා තියෙන්නේ. දැන් මගේ බුරියානි එක හදලා ඉවරයි. ඉතින් ඔය කට්ටියත් හදලා බලන්න. රස බලන්න. මගේ YouTube channel එක subscribe කරගන්න. මේ වීඩියෝ එකට like එකකුත් දාන්න. අපි එන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.